Hi guys, kemat adre, atal dan hemo ma, adat sadring adring ape SL Yum Hub YouTube channel kada piligan nama, walda pena wati ape background ka product mena sula dino, api kaling video sula kiwa ma jamona tapi kiwe, api kiwa walda, mena sa karang ngena wakela, ting ape mena sa ada arang ngabila tiena wakai ma, api ada karang dan ne, food preview ma, api food preview kada ada elliot abila ini api inne, nuwara town ne ka meda, kira kaling ma sang kian nona me, pori bisa sa diak tino, api videos balana, ewad komen karna, api tawa improve nona dewal api kiela dena, emote ma kodak istuti, ewad gemai, aniwaring api channel ke subscribe kala, bell icon ke klik kalken, kapa mewad ge api videos dapu gamang, wala langga tama ke inda gana puluang. Masa api kohe tawa dawile ina tawa, api ada wile tine, nuara kola tawa di ti, ya nuara tina di sima wile tina ke tina, masana cafe, deka cafe divine street. Kalian nih, kalian nih kita kayaknya mitra namanya balan ke dewal dina, ke dewal dina, tapi lani bareng mitra ini kan, ini kan guys, beri kata warna, tapi balon mau tapi di shake kan, tapi SL jam macam mereka saya hanya nih, camera varieties, kita nanti nih, saya hanya varieties kurang main dia nama, main cafe ke menu ini ke emang pita godak varieties sudah, main camera balagan puluang, walau ada awal, walau camera di shake kan, varieties godak dina, walau ada camera tiga tuh orang kan puluang. Monat masang ada api silik kari make sausage cheese kotu itu make kotu itu api alu api da godak lima kerana make kerana kita make ini bodi jasa tiap tiap kita lama kita kian nang balam lagi balam api kala balam alat kian nang make tapi kau mesti kira ini nang api dam balam api dishe ke dengan balam api api dishe ke close up tiga Guys, soal ada kini di dengan apa dishnya kita tuh kok mau dikira? Terima kasih buat warga pun deh appearance kita tiada dishnya. Masa mereka ganang kok? Mereka apa tuh? Nih cheese cheese kota itu mau order kare? Mereka apa tuh rupiah lagi? Kasih ya, kasih ya. Ganan terima appearance kita superi. Posan dengan terima me. Apa itu khati apa? Kaling kiu khati kiu apa? Mereka me. Posan ni godak godak kiri nama hima kira. Tapi mereka rasa bala lah kian nang itu tidak tuh kok mau dikira? Guys, orang itu pain aja, mih. Apa ikannya kita sama hari kita orang itu takut lagi lagi mana aja. Atau memang mih, untuk rasa tiada, macam orang buat mana dia ni mungkin. Atau mungkin ingredient saja yang untuk mana dia, ah, mungkin sausages, ah, turun pada arah dia, ah, cheese katanya untuk mana dia. Supir tempat dia, no. Cheese katanya yang pain aja, mih. Jadi orang bosap pergi. Appearance sekarang bagaimana tamai? Rasa thundai? Rasa thundai. Orang keringan secara katanya tiada mana. Gawan itu secara dia, no. Gawan itu hemat dia, no. ये वो क्या है पोषण ने का तो नहीं कि दिन ने इतना होंडा टम है अभी दिन ने बढ़ते भी रहना पड़ा पोषण ने इतना मारती है ने में इतना मरा साइड कैडी नाटक के बाटी इवरेन ने आगे का दीपक सीएना कैडी नाटक के बाटी इवरेन ने आगे का दीपक सीएना
සොසේජ් එහෙම ලෝපණ ඒකව දාලා තියෙනවා අර සමහර වගේ සොසේජ් පෙන්නන්න උඩින් දාලා නේ මේ ඇත්තට මේ සොසේජ් අපේ මේ උඩින් ඉඳලා නෙමෙයි මේක කාගෙන යද්දි මේ සොසේජ් සෝණ තරම් අහු වෙනවා මොන කන්නවද මේ ඔව් ගයිස් මූ පන්දිජා වගේ කියවගෙන ආවට කැෆේ ඩිවයින්ගේ කීස් සොසේජ් කොත්තු එක්කම කියන මට කාලන්න බැරි වෙන්නේ කටවල් දෙකයි තුනයි කෑය බඩු හැලිලා කට දැහැ කියන්නේ සහයි ඇත්තනම පෝෂන් එක සුපරි කියන්නේ අපිට නම් ඒක දෙන්නේද මන්දනේ නෑ දිනේ දෙන්නෙක් තමයි දෙන්නෙක්ට ගාන අපි නම් තාම හැදෙන්නේ නෑ අපිට කෑව හැකි මේ පැත්ත ෂේප් මේ පැත්ත කොට බෑලා තියෙනවා බඩු හැලිලා බෑ අමාරු එහෙම කතා කරන්න බෑ තාම නෑ බඩු හැලිලා ඉන්නේ ගයිස් මට කා ගන්න බෑ මට නාවුල නැහැ මට කන්න පුළුවන් මේක මම දැක්කම බේනවා රිමෝට් කන්න පුළුවන් දැක්කම බේනවා රිමෝට් කන්න පුළුවන් එනවා නම් මේ ඔටෝ ප්ලේසස් වල මේ වල ඉඳ ගන්න මේ අමතක කරන්න බෑ මොකද මෙතන මරු උණක් තියෙනවා උණක් තියෙනවා උණක් තියෙනවා උණක් තියෙනවා උණක් ඇදිලා කපල් එකට වගෙන නම් තවත් සුපිරි තාම මොන එම්පියක් නෑ මුර හණ්ඩක් දැ කියන්නේ ඉස්සු යකෙක් නේ තාපම ඒකට තුන්දෙනෙක් ආවත් කමන්න නැහැ කියලා දැන් නම් නේ තුන්දෙනෙක් ආවම මේ මුලගේ කණ කෑපත උනන් එක්කම ඉන්න බෑ මුලගේ කණ්ඩ ගත්තා ගොහම මේක දෙන්නේ තමයි කොහොම හරියන්නේ තාදිය ගයිස් දැන් නම් බෑ දැන් හොදටම අමාරුයි ඔහු හැදිලා ඉන්නේ. ඔහු මේකෙන් භාගයක්වත් කෑවේ නැහැ. මම තමයි කෑ වැඩි හරිය. මතියත් බාපා මම කොහොම හරි කෑවා. එකකට තමයි සම්ත යන්නේ ලාස්ට් ප්‍රයිස් එක. දැන් අපි අන්තිම රට ගන්න යන්නේ. මේක නම් ෆුල් ලෝඩ් වෙලා තියෙන්නේ. පොලි රෝඩ් එක. ඊට පස්සේ ගාන කිව්වේ 1100 එකට සුපිරි. එන්නත් බඩ පුපුරන්න කස්ස පුළුවා. කන්න පුළුවා. අන්තිම රට ගන්න යන්නේ. ගයිස් යාලුවෝ කොහොම හරි මේ අපි ඔක්කොම ඉවර කරා මොනවාද මුඩි හිතන්නේ මේක කතා කරන්න තමාරු දැන් ඌ හොඳටම ඩවුන් ඩිෂ් එක කියන කීවෝඩ් එහෙම අපි අද කෑවේ සොසේජ් චීස් කොත් වේ ලක් තීත් සුපිරි සොසේජ් සුපිරි අපිරන්ස් එකක් මරු ඒකම ගානට දෙන්නට ගන්න සුපිරි ඩිෂ් එක තමයි මේ රෙකමන්ඩ් කරනවා මේක එතෙක් පනවනම් ඇවිල්ලා මේ ඩිෂ් එක කන්න මේක බාරම රෙකමන්ඩඩ් ඩිෂ් එකක් සුපිරියටම තියෙන රස නියමයි චීස් රස හොඳටම තියෙනවා ඒ වගේම මේ අපි අර කලින් කිව්ව මේ නුවර ටවුන් එකේ තියෙන කැෆේ රෙස්ටෝරන්ට් හැම එකකින්ම මේ ගානට මේ වගේ පෝෂන් එකක් දෙන මේ වගේ රස තියෙන මේ හොඳ ඩිෂ් එකක් මොකද මේ ඉල්ලලා තියෙන තැනත් එක්ක බලද්දී මේක මේ හොඳ පෝෂන් එකක් දෙනවා මේ ප්‍රයිස් එකට හරි එහෙනම් තේරෙන විදිහ කතා කරන්න කතා කරන්න තමයි දෙන්නම දෙන්නම දෙත්ලා ඉන්නේ මේ ෆෝනේ ලෝඩින් ඇදගත්තේ එහෙනම් අපි දැන් වීඩියෝ එකේ අන්තිමටම ඇවිල්ලා ඉන්නේ හරි ගයිස් අපි එහෙනම් අපේ වීඩියෝ එකේ එන්ඩ් එකට ඇවිල්ලා තියෙන්නේ කතා කරන්න අමාරු වෙයි කතා කරන්න තමයි වගේ සීන් එකක් තියෙන්නේ මම නෙවෙයි ඇල්ලලා තියෙන්නේ මම තමයි ඇල්ලලා ඒ තරම්ම මු කෑවේ නැහැ නේද ඒ තරම්ම මේ පෝෂන් එක හොඳයි අපි අද ආවේ කැෆේ ඩිවයින් ස්ට්‍රීට් එක තමයි අපි අද ආවේ නුවර ටවුන් එක මැද තියෙන ලස්සන ඒ වගේම මේ ඉදහස් සුපිරි කෑම ගන්න පුළුවන් සුපිරි ප්ලේස් එකක් එහෙනම් ගයිස් ඔයාලත් උවර ආවොත් මෙතෙන්ට එන්න මේ බඩ පුපුරන්න සොසේජ් චීස් කොත් එකක් කෑවා එහෙනම් ගයිස් අසන්නවා වගේම මෙතෙන් ආරම්භ කළා අපිට කරා මේ අපි මෙතන මේ වගේ එකක් හදලා ගන්න පුළුවන් බල ගන්න එතකොට අතන රුපියල් 1100 එකට channel එක subscribe කරලා bell icon එකත් ගයිස් එනම් ඉක්මනටම ආයෙත් ෆුඩ් බැටල් එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන අදට අපි නවතිනවා අපි SL ගම් හබ් අපි එනම් ගයිස් එනම් අපි වීඩියෝ එකේ අවසානට අන්තිමට ලං වෙනවා දැන් අපි දැන් තව ටිකක් ඉස්සරහම